ඔයගොල්ලෝ අහලා තියෙනවද ඉන්දියන් ස්වීට් එකක් කීර් කියලා? එහෙම නැත්නම් පායසම්, බාසුන්දි ඒ ඔක්කොම එකම විදියට හැදෙන ස්වීට්ස් වගේ. මම අද පෙන්නන්න යන්නේ ඒක හදන හැටි. ඒකට අවශ්‍ය වෙන දේවල් තමයි vermicelli, rice vermicelli. මේක ගන්න තියෙනවා සුපර් මාකට් වල. noodles නෙමෙයි. මේක ඊට වැඩිය ගොඩාක් කීනි. මේකෙන් ටිකක් ඕනේ. රුලං මං කබලේ බැදගෙන තියෙන්නේ චුට්ටක්. ඒක අමුවෙන් ගන්න එපා. එතකොට ගොඩක් බෙරි වෙනවා. milk made, එහෙම නැත්නම් condensed milk, කජු, මුද්‍රස් බලං, එන සාල් ටිකක්. මේ ඇවිල්ලා saffron, මේක මලක රේනුවක්. මේක ගන්න හැමතැනම නැහැ. නමුත් කේක් බඩු ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන කඩවල් වල එහෙම තියෙනවා. චුට්ටක් ගණන්. මේකෙන් ලස්සන මේ ෆ්ලේවර් එකක් උයි, හොඳ ෆ්ලේවර් එකක් උයි, ලස්සන පාටක් උයි එනවා කීර් එකට. සුවඳයි. මේක ගොඩක් ඇඟට ගුණයි. හොයාගන්න පුළුවන් තැනකින් පුළුවන් තරම් හොයාගෙන ඒක යූස් කරන්න බලන්න. මොකද ඒක ෆ්ලේවර් එක එහෙම් පිටින්ම වෙනස් ෆ්ලේවර් එකක් එනවා ඒක දැම්මහම. ෆ්‍රෙෂ් මිල්ක් ඕනේ. එළඟි තෙල් ටිකක් ඕනේ. හරි, අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම කජු එක්ක ඔයගොල්ලෝ ෆුල් කජු ගෙඩිය ගන්න. මම නම් කැමති මේක දෙකට පළලා ගන්න. මොකද එකක් නැත්තම් කර වෙනවා, ඇතුලේ තැම්බෙන්නේ නැහැ. මේක මෙහෙම දෙකට පළලා පියලි කජු උනත් අරගන්න. ඉස්සෙල්ලා මේ ටික ලෑස්ති කරගෙන යමු. ලිප පත්තු කරලා සෝස්පන් එකකට ටිකක් ජම්බුර සෝස්පන් එකක් ගන්න. මේක රත් වෙන්න තියලා අපි එළඟි තෙල් ටිකක් දා ගන්න ඕන. මේකේ තෙල් වලින් බැදගත්තොත් ආයෙත් ඒකේ රස මදි. ඒ නිසා එළඟි තෙල් ගන්න. එළඟි තෙල් ටික පොඩ්ඩක් රත් වෙනකොට මේ කජු ටික දාලා චුට්ටක් ලාවට බැද ගන්න වගේ. කර වෙන්න කළු වෙන්න බදින්න එපා. මේක පොඩ්ඩක් නිකන් ලයිට් බ්‍රවුන් වෙන්න විතරයි ඕනේ. අපි කජු ටිකයි මුද්‍රස් බලන් ටිකයි මේ vermicelli බැද ගන්න ඕනේ. හැබැයි තුනම වෙන වෙනම බදින්න. නැත්නම් එකක් කර වෙනවා. මේ කජු රත් වෙනකොට vermicelli කර වෙලා තියෙයි. මේක දාගන්න. ටිෂු එකකට බැදුනම පස්සේ ඒ ටික වාගන්න. මේක ගොඩක් වෙලා මං කිව්වේ තැම්බි කර වෙන්න අවශ්‍ය නැහැ. ලයිට් බ්‍රවුන් වෙගෙන එනකොට බාන්න. හැම වෙලාවම හැඳි ගන්න. නැත්තම් එක පැත්තක් කර වෙන්න බලනවා. ඒ නිසා මේ වටේම හොඳට මේ බ්‍රවුන් වෙන්න නම් පොඩ්ඩක් හැඳි ගන්න. කජු ටික ලාවට බැදීගෙන එනකොට මුද්‍රස් වලන් ටිකක් දාගන්න. මේ හැඳි දෙකක් හෝ තුනක්. එකත් වැඩි වෙලා බැදෙන්න දෙයක් නැහැ. හරි, මේ ටික දැන් බාගමු. ඔයාලන්ට පේනවනේ මේ ලයිට් බ්‍රවුන් වෙලා තියෙන කජු ටික. මේ ගාන තිබ්බහම හොඳටම ඇති ලස්සනයි ඒක. ඕන්ට වැඩි කරුණාම කැපයි. මේ එළඟි තෙල් එකේම ගින්දර හොඳටම අඩු කරලා මේ vermicelli ටික බැද ගන්න ඕන. මේක ගොඩක් දිග රැල් තියන්න එපා. මේ පොඩ්ඩක් අතින් මෙහෙම පොඩි කරලා කඩා ගන්න. මේකත් අහුරක් දෙකක් විතර ඉක්මනට බැද ගන්න. මොකද මේකත් එහෙම මේ තැම්බෙන්න දෙයක් නැහැ. අපිට ටක් ගාලා බ්‍රවුන් කරගන්න ඕනේ. අහුරු දෙකක් විතර මේකත් මේ වගේ ලයිට් බ්‍රවුන් වෙන්න බැද්දාම ඇති. මේකත් දැන් බාගමු එකටම. මේ
භාජනයේම පාවිච්චි කරන්න පුළුවන් අපිට මේ කීර් එක හදාගන්න. මේකේ ඉතුරු වෙච්ච එළඟි තෙල් ටික එහෙමම තියාගන්න. කිරි ටින් කිරි දාගන්න. ඔයගලන්ට දැන් මේ ටින් කිරි දාලා පැණි රස මදි නම් සම්පූර්ණයෙන් ටින් කිරි පාවිච්චි කරන්නේ නැහැ. මම එච්චර උණුගේ හැඟට උණ නැති නිසා. නමුත් ඔයගලන්ට පැණි රස මදි නම් මේකට සීනි ටිකක් දාගන්න. ඒත් කමක් නැහැ. මම අද සීනි පාවිච්චි කරන්නේ. කිරි කෝප්ප 3කට විතර ටින් කිරි හැඳි 4-5ක් දාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඇඩ්ජස්ට් කරගන්න ෆ්ලේවර් එකේ අනුව. මම කිව්වේ මට ඕනට වැඩි පැණි රසට මං ආස නැහැ. ඒ නිසා මේ ලාවට පැණි රහ තියෙන මට ඕන ප්‍රමාණයට හැඳි 5ක් විතර දැම්මනම් ඇති. මේකට මේ ලාවට දැන් රස්නේ තෙල් එකට එනසල් කරල් 5-6ක් දාගන්න. චුට්ටක් එතකොට ඒක මේකේ රත් වෙනවා. එතකොට ෆ්ලේවර් එක එළියට එනවා. කිරි කෝප්ප 3යි කන්ඩෙන්ස් මිල්ක් හැඳි 5-6ක් දාගන්න. ඔයගලන්ගේ රස අනුව. මම ගොඩක් කන්ඩෙන්ස් මිල්ක් පාවිච්චි කරන්න කැමති නැත්නම් මේක අඩුවෙන් දාලා සීනි ටිකක් දාගන්න පුළුවන්. මේකටම මම මේ ගත්ත සැෆ්‍රන් වලින් රේණු මේ මල් රේණුනේ ගොඩක් දාන්න අවශ්‍ය නැහැ. මෙහෙම පොඩි පින්ච් එකක් දාන්න. ඒකෙන් ලොකු වෙනසක් වෙනවා. පාටේ ෆ්ලේවර් එකේ සුවඳ ඔක්කොම වෙනස් වෙනවා. මේක ආයි අපි ලිපේ තියලා රත් කරන්න ඕනේ. ගින්දර හයියෙන් සැරට දාගන්න එපා. සාමාන්‍ය ගානකට අඩු පැත්තට බර වෙන්න දාන්න. මේක මිනිත්තු 15ක් 20ක් විතර අඩු ගින්දරේ තම්බ ගන්න. මේ මිනිත්තුවක් විතර මේක රත් වෙද්දී මේ බැදගත්ත කජු වර්මසෙලි ඒ ටික මේකට දාගන්න. ඔයගලන්ට කිව්වා රුලන් ටිකක් ගන්න කියලා. බැදගත්ත මේකෙන් තේ හැඳි 2ක් විතර දාන්න. වැඩි දාන්න එපා. මේක දාන්නේ ඇත්තට මේක පොඩ්ඩක් විතර උකු වෙන්න. ඔයගොල්ලෝ ඒ තරම් උකුවට කන්න කැමති නැත්නම් රුලන් එක දාන්න එපා. මොකද වර්මසෙලි එකෙන් උත් පොඩ්ඩක් උකු වෙනවා. මේක මෙහෙම අඩු ගින්දරේ හැඳි ගගා මිනිත්තු 15ක් 20ක් විතර යන. ඕගොල්ලන්ට දැනේ අතට පදම පොඩ්ඩක් ගොරෝසු වෙගෙන එනකොට දාගන්න. හරි දැන් මේක උතුරනවා. මේක මට දැන් අතට දැනෙනවා ටිකක් උක්කු වෙනවා. මේ වෙලාවේදී මම මේක බානවා. බාලා අපි ඩිෂ් එකකට සර්ව් කරගමු. මේ බාන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් රස බලන්න. මම කිව්වේ ඕගලන්ට පැණි රස මදි වගේ නම් සීනි චුට්ටක් දාගන්න. එහෙම නැත්නම් කන්ඩෙන්ස් මිල්ක් වැඩි කරගන්න. පදම ඔයගලන්ගේ රස පදම හැටියට ඇඩ්ජස්ට් කරගන්න ෆ්ලේවර් එක. මම මේ ඩීප් ඩිෂ් එකකට සර්ව් කරගන්නවා. ඔයගොල්ලෝ ගෙස්ට්ස්ලාට සර්ව් කරනවා නම් ලස්සන ලොකු ජම්බුර බෝල් එකක දාලා පොඩි බෝල්ස් වලට සර්ව් කරන්න පුළුවන්. ඉන්ඩිවිජුවලි සර්ව් කරනවා නම් මෙහෙම එක ඩිෂ් එකකට සර්ව් කරන්න පුළුවන්. ඩිෂ් එක හැම වෙලාවෙම ක්ලීන් කරන්න. මම මේක උඩට සර්ව් කරන්න ඉස්සෙල්ලා සැෆ්‍රන් ස්ටෑන්ඩ්ස් 2-3ක් දානවා. මේක මිඩල් ඊස්ටර්න් ඩිෂ් එකක් වෙනවා. කියන්නේ මිඩල් ඊස්ට් වලත් මේ වගේ ඩිෂ් එකක් හදනවා. ඒගොල්ලෝ හදද්දී ඒගොල්ලන්ගේ ස්වීට්ස් වලට ගොඩක් පාවිච්චි කරන මේ දෙයක් තමයි මේ වේලපු පොඩි රෝස් බඩ්ස්. රෝස මල්. මේවා කන ඒවා මේ බය වෙන්න අපි දැන් මල් කඩේකට ගිහිල්ලා මල් අරගෙන වේලලා නම් ගන්න එපා. මොකද ඒවා කිමිකල් ගහලා තියෙනවා. මේවා කෙලින්ම ප්ලාන්ට් එකෙන් පැලෙන්ම අරගෙන මේ ඩිහයිඩ්‍රේට් කරන ඒවා. මේකෙත් හොඳ සුවඳක් උයි ෆ්ලේවර් එකක් උයි එනවා. ඩෙකොරේට් කරන්නත් ලස්සනයි. මෙහෙම පෙති 2-3ක් අරගෙන උඩට දාන්න.
මේ ඩෙසර්ට් එක රස්නෙන් උනත් සර්ව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ෆ්‍රිජ් එකේ පැය දෙක තුනක් තියලා ඉවර වෙලා සර්ව් කරන්න. subscribe කරන්න, share කරන්න.